හෙලෝ යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට අද අලුත් වීඩියෝ එකකට ඇවිල්ලා තින්නේ අපි කැලේ ඇතුළට යනවා හැබැයි අද ට්‍රැවල් ව්ලොග් එකක් නෙමෙයි කැමයක් එම හදන්න බලාගෙන තමයි යන්නේ කැලේ ඇතුළට ට්‍රැවල් ව්ලොග් එකක් විදිහට නෙමෙයි කරන්නේ ඉතින් අපි ගිහිල්ලා බලමු කොහොමද අද දවස ඉවර වෙන්නේ කියලා මේ දවසේ වැඩ ටික කරගන්නේ කියලා ටිකක් කැලේ ඇතුළේ මේ හරියේ අපිට තව ටික දුරක් නෙමෙයි කොහොමද අද දවසම වගේ යනවා කැලේ ඇතුළේ ගිහිල්ලා එන්න ඉතින් එහෙනම් අපි යන් ඉස්සරහට
පාන් පිටි ටික තුනී කරලා රොටි පුච්ච ගන්නත් තියෙනවා. ඒ වගේම ඊට කලින් අපි හැදුවේ මේ ලුණු මිරිසත් හදාගෙන ඉන්න. ලුණු මිරිස හදන්න අපිට හොඳ තැනක් හම්බ වුණා. මොකද මෙතන තියෙන ගලේම අපිට පුළුවන් ඒ ගල හොඳට හොදලා අරගෙන ඒකටම දාලා ලුණු මිරිස් ටික කොටා ගන්න. ඉතින් බලමු අපි මේ කොහොමද ඒක හදාගන්නේ කියලා.
උත්තර ඉවරයි. දැන් ඉතින් තියන්නේ කන්න කොහමද කෑම කියලා බලන්න තමයි තියන්නේ. බලමු අපි කාලේ ඉතින් කොහමද හොඳයිද කියලා රොටි ටික. ඔන්න යාළුවනේ ඉතින් අපි මේ පොල් රොටි හදලා ලුණු මිරිසුත් හදලා කෑවා. ඉතින් දැන් යන්න කියලා බැලුවේ යන්න කලින් ඕගොල්ලන්ට පෙන්වන්න ඕනේ. අපි මෙතන සම්පූර්ණයෙන්ම සුද්ධ කරා. ඉතින් මෙතනදී කිසිම දෙයක් දාලා යන්නේ අපි ගෙනාවු. ඉතින් ඕගොල්ලන්ට කියන්නේ ඕගොල්ලොත් මෙහෙම ගිහිල්ලා කෑම හදනවා නම් ඒ පරිසරය විනාශ කරන්නේ නැතුව ඉතින් එතන සුද්ධ කරලා එන්න. කිසිම අපකරුවක් දාන්න එපා. මොකද අපිත් ගෙනාවු ඔක්කොම බෑග් වල දාගත්තා. ඉතින් යාළුවනේ අවසාන වශයෙන් ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා Palingu vlogs මගේ YouTube නාලිකාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, ඒ වගේම වීඩියෝ එක හොඳ නම් share කරන්න. ඉතින් යාළුවනේ තවත් දවසක මේ වගේ තවත් වැඩසටහනකින් ඔයගොල්ලෝ හැම බලාපොරොත්තු වෙන්න. අදට මම ඔබෙන් සමුගන්නවා.